பார்த்துட்டு அலட்டு தோலட்டு வடிதாவு சங்கே வினவா मट सतुट मे ओया विभाग पास नैना मेमे मंकी सुध पुता याला विभाग के लाने याला होंदे टे पास से ला इतनी मटे हरी सत्री निकने ओका पाचा करने बरी दे मुकद्दे क्यों है नै माँगे हुए ओका बोरुआ करने बरी दे आडुकुले किया ला चरने या मैदलाने मिलो के वकले या मदार मलु पारसत मलु पहले देख तू ना तिब्बा ඒ මම පළව වර්ග මීට කලින් තිබුණ නෑ නෝ මේ කැලේ උනේ මාත් එක්ක අමනාපයක් එම නෑනේ අනේ නෑ මම හිතේ ඔය කොරෝදකන් තරහ මරහ ඉරිසියාකන් අමනාපකන් ඒව මොකවම නෑ මට තේරුණා කියපු සින්දුවම ඒක තහගෙනද හිටියේ उन्हें डारे अपूर्व सिंधु क्या बुलाने अब उन्हें वो सिंधु दें क्या वो विधिये तो नहीं है ना देखा वेना सिद्धि के तमाय किया ने वेना कर ला ये मुको हम जो वेना करने बोला मायेंगा हर नेतू है नहीं नहीं उन्हें मामा ने वेना स्कले वेना का उदय ना आंग हरी वेना का उधर अबे मानने में जब मौका दो वेना स्कोर लेती है ने उन्हें क्या नुक बोला ना मां क्या ना कोरा आप वेना सर दांगे तो कुछ दांग मामा सिंधु क्या दी तो वेना स्कोर आने उन्हें क्या नुक अडुकुले किया ला असर नया मेडलने मेलो के वसलया ओए वसलया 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 वेटना वेटना तैंग वाला हूँ बुद्धि नाटना नाटना तैंग वाला जाए कोडी उससे आता दान दुपता टाइ खाओ रुतने ते पोसता यार ताट पोसता टाइ हमो मिन्ने ओ ये अनुकूले किया ला आचरण नया मेडलाने मेलो के वसले या ओ ये किया ने तू ऐले किया उठ वागे क्या मत ता ओ ये क्यों हम निकाल वाटर बार कमन ने ओए मुझे उन्हें ओए हो जाए ओ ये अडकुले किया ला असर नया मेडलने में लोके वसलया
විශ්වබීජවලින් ආරක්ෂාවක් සමට සුමුද සත්කාරයක් නව ප්‍රයාස් නැචරල්ස් සාන්දරට අපි ලං වෙලා වෙච්ච දේවල් ගැන අපි කතා නොකරමු නන්දි බාල नरक कॉलेट विष्णु देवियंटा बटकोल का सिद्ध नालू दंगी रोहित महत्या हों कई कली बड़गा गेदर टेला हों हाँस ब्यूटो वाड़ेला पैपे उन्न तिब्बे आराच्यवागी अपच्ची परन पेटगा मे तीना पितल बोत्ता को ना पल का सरम कुत्त अपट सिर हटी नंदीबाल दें मट अवनंबुकरा अपे अजित मामा तमस गावि हिंदी लास्ती अजित मामा अपीट दें मंगे मट लुणीसा इरे हदेना तरवल ऊराचिकर अली हकूले अजित महत्या ने हम तमस इलेपुदे अभी देना मंग इलेपुदे तमस तो ओनकराने तेरण गावती ने वेदपोतने एक अभी कहने लगे ना ये पोता मत किया ला रोहित महात्या रो विश्वास है ये पोता मत माँ अभी ये पोता कहने लगा रांधीपाल के अतर देना अबे ये विलाव में तमुसे ला अपने बार देना ना अपने अजित मामा ऐ तमुसे हिनावेन दम मेक हिनावेन दे आती है ना බැ නන්දිපාල තමුස මේකෙදි වංචාවක් කරන්න හැදුවොත් එහෙම ඇයි කරන්න හැදුවොත් මොනවා කරන්නද ඈ මං ඒක ඒ වෙලාවට බලා ගන්නවා අපි පොත බාර දෙනකොටම අජිත් මාමව අපිට බාර දෙන්න ලෑස්ති කරගනින් එපා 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 වෙද පොත මට එපා ඇයි පොත එපා කියන්නේ දැන් අපි ලක්ෂ ගාන තමුසට දෙන්න හතරකොට සල්ලිපා පොතෝනේ කියලා තමුසෙමනේ දිල්ලුවේ පොත. ඔව්. ඉල්ලුවේ ඒ දවස්වල. දැන් පොතේ එපා. හරි. දැන් එතකොට තමුසෙට ඕන කරන්නේ සල්ලිද? කියන දෙයක් හරියට එකපාර කියනවා මිනිස්සු. සල්ලිද පොතද නැත්නම් දෙකමද? මට ඔයලාගෙන් ඔය එකක්වත් එපා. ඒ මොකද? එපා කියන්නේ එපා නිසා. නන්දිපාල මේ කරන වැඩක් පිළිවෙලකට කරපන්. හරි. ඔබට මේ දෙකම එපා නම් මොනවද ඕන කියහන්කෝ? මට මුකුත් එපා. මං අජිත් මහත්තයා දෙන්නෙත් නෑ. ඇයි? ඈ? ඇයි? බල අජිත් මාමා මරාගත්තද? ආ? තාමනේ. තාමනේ. ප්‍රාණඝාත අකුසල් මම කරන්නේ. एव कराने सुभाष रानसे मगे गावी न मिनिया मामा देने ने नंदीपाल में अपि तमुसेरे परंदुने पतगनला देन अपि परंदु एच्चे विधिहट मत तमुसेरे पतगनला बार देन नंग तमुसे तमुसे के परंदु इस्ते करनो एच्चरे तो इतना हत्या परंदु आ कुना नंग ये परंदु मंग ये विधिहट मर राखी नो ते एक तमाय मामा क्या ने අපි තමුසෙට පොරොන්දු වෙච්ච විදියට පොත ගෙනල්ලා දෙද්දි තමුසෙ අජිත් මාමව අපිට බාර දෙනවා. රෝහිත මහත්තයා ඔය බොරු වෙද පොතෙන් මට වැඩක් නැහැ. ඇත්ත වෙද පොත මගේ ගාව තියෙනවා. ඒක මගේ ළඟට ගත්තා. දැන් වෙද පොතත් මගේ ගාව. අජිත් මහත්තයාත් මගේ ගාව. පුළුවන් නම් ඔය දෙකෙන් එකක් හරි ගන්න. සුවඳයි කාටත් තිබුණා වගේමයි දීව පොල් කලගාත් ඇඳුම් වලට දෙගුණයක් ආදරෙන් සාන්දරට අපි ලං වෙලා තෙරණි ඔහම ඉන්න මේ සමහර වෙලාවට ඕගොන්ට ලොකු මිනිස්සු කින දේවල් අහන්න වෙනවා को आने का के
ඒගොල්ල කරන්නේ ඒගොල්ලන්ට ඕන දේවල්. දැන් මෙතන ඉන්නේ මං විතරයිනේ. ඒගොල්ලෝ ඒගොල්ලෝ කියලා කියන්නේ මේ දිලුමයට මට දෙන්නටමද? දෙන්නටම තමයි. දෙන්නම මුරණ්ඩුයි. ඕගොල්ලෝ කරන්නේ ඕගොල්ලන්ට ඕන දේ. දිලුමයව මේ ප්‍රශ්නෙට කොහෙත්ම අදාළ නැහැ පුංචි. අනිත් එක මම යන්නේ මගේ එකම මාමාව බලන්න. ඒක කාටවත් ප්‍රශ්නයක් වෙන්න විදිහක් නැහැ. මේ ළමයෝ ඒ මාමා කියලා දන්නේ අපිනේ. හා මේ ප්‍රශ්නේ තියෙන වෙලාවේ එතෙන්ට ගියා කියලා දිලුම් දැනගත්තොත් ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද? මේ ලෝකේ නැති ප්‍රශ්න ඒගොල්ලෝ මගේ ඔළුවට දාලා ඉවරයි පුංචි. තවත් ඒගොල්ලන්ට දාන්න ප්‍රශ්නයක් ඉතුරු වෙලා නැහැ. එහෙම දැම්මත් මම දන්නවා මම වැරද්දක් කරන්නේ නැහැ කියලා. ඒ නිසා මම බය නැහැ. ඇයි ළමයෝ කින දේවල් අහන්නේ නැත්තේ? හා ඕගොල්ලෝ පුදුම කලබලයක් නේ තියෙන්නේ. පුදුම පඬිතකමක් තියෙන්නේ. කින දේවල් අහන්නෙම නැහැ. පුංචි පොඩ්ඩක් හිතන්න. මාමව දැකලා ආපු වෙලාවෙ ඉඳන් පුංචි කොච්චර කලබලෙන්ද හිටියේ. පුංචි කොච්චර ඇඬුවද. අඩුතරමේ පුංචි මාමව දැකලා හරි කතා කරලා හරි ආශ්‍රය කළා හරි තියෙනවා. පුංචි මං යන්න හදන්නේ මං කවදාවත් දැක්කේ නැති මගේ අම්මගේ මල්ලිව බලන්න. මගේ මාමව බලන්න. මොකද්ද ඒකේ තියෙන වැරද්ද? එහාට තාම ඔයා කවුද මං කවුද කියලා අඳුර ගන්න මතකයක් නැහැ. හිටියේ කොහෙද කියලා මතකයක් නැහැ. හා එහෙම එකේ ඔයා ගිහිල්ලා වැඩක් තියෙනවද? වැඩක් තියෙනවා පුංචි. මේ මං ඔයාට එක දෙයක් කියන්නද? පුුණා බොහොම පැහැදිලිව ඔයාට කිව්වා එතෙන්ට ගිහිල්ලා එක එක දේවල් මතක් කරලා අනවශ්‍ය ප්‍රශ්න ඇති කරන්න එපා කියලා. ඔයා ඩිංගිරි නැන්දගෙන මතක් කරලා ඔයාගේ අම්මා ගැන මතක් කරලා එතන ප්‍රශ්න ඇති කරන්න ලෑස්ති වෙන්න එපා. ඒකේ වගකීම ඔයා බාර ගන්න ඕනේ. පුංචි මං පොරොන්දු වෙනවා මං එයාට කිසිම දෙයක් මතක් කරන්නේ නැහැ කියලා. මං ගිහින් එයාව බලලා එයාට කරන්න පුළුවන් උදව්වක් කරලා මං ආපහු එනවා. ළමයෝ දැන් මෙතෙන්ට යන්න එපා. හරි. ඇයි දැන් එපා කියන්නේ? මං එතෙන්ට ගියාම මොකද්ද වෙන්නේ වැරද්ද? ඔයාගේ මාමා හිඟන්නේක් වගේ අර කැලේ මැදට වෙලා පුංචි පැල්පතක ඉන්න ඔයා දැක්කහම ඔයාට දුක හිතේ පුතේ. අනේ පින් සිද්ධ වෙයි එහෙට යන්න එපා කියන දේ අහන්න. පුංචි මගේ එකම මාමා ජීවත් වෙන්නේ එහෙමනම් ඇයි මට ඉඩ දෙන්නත් එයාට උදව් කරලා ආයෙත් යාව හිටපු තැනටම ගේන්න? පුතේ ඔයාට විතරක් නෙමෙයි මට කරන්න ඕනෙත් ඒකමයි. ඒත් පූර්ණ කියනවා නම් ඒක එහෙම කරන්න එපා කියලා එතන ප්‍රශ්නයක් ඇති වෙයි කියලා මොකක් හරි එතන තියෙනවනේ. නේ? ඇයි එහෙම පූර්ණ නැත්තම් කියන්නේ අපිට? මට තියෙන ප්‍රශ්නෙත් ඒකම තමයි. එයා එහෙම කිව්වට මට තවත් ඉවසන්න බෑ පුංචි. මම පොරොන්දු වෙනවා ප්‍රශ්නයක් ඇති කරගන්න නැතුව මං එයාට උදව් කරලා අපහු වෙනවා කියලා. ඔයා ප්‍රශ්නයක් ඇති කරගන්න එකක් නැහැ. ඒ වුණාට ඇයි පුංචි? ඔයා එතෙන්ට යන්න එන්න ගත්තාම එයාට ප්‍රශ්නයක් වෙයි කියලා මට බයයි. කොහොමද පුංචි එයාට ප්‍රශ්නයක් වෙන්නේ? මම නැතෙන්ට යන්නේ. නිකමට හරි ඔයා එතෙන්ට යන්නේ නේක. මේ ගමේ මිනිස්සු හරි දිලුම් හරි දැක්කා. නිකම්ම ගින්නක් ඇවිලෙනවා නේද? හා? හැබැයි මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ ඔයා නිසා කියන එක ඔයා හොඳට මතක තියාගන්න. ඒක මතක තියාගෙන ඔයාට ඕන නම් එතෙන්ට යන්න. තේරුණාද? පුංචි මං විශ්වාස කරන්නේ මේ ලෝකේ ඇත්ත. මේ ලෝකේ ඇත්තට තැනක් තියෙනවා නම් මට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ප්‍රශ්නයක් වුණත් මං බය නැහැ. ඒ නිසාමයි යනවා. අම්මයි අත්තම්මයි වගේම පුදුම මුරණ්ඩුකමක් තියෙන්නේ. කියන්න තියෙනවා. ඒ මොකද්ද? මං ටික දවසකට ගමේ ගිහින් එන්න යනවා. අනේ ඒ මොකද?
අපේ අයියා මට කතා කරලා පොඩි වැඩකට එන්න කිව්වා. මොකද්ද පොඩි වැඩ? අනේ අපිවත් එක්ක යන්න කොට ටීචර්. මෙන්න දවසක ඔයාලා ඔක්කොම එක්කන් යන්න. මේ පාර මං විතරක් ගිහලා එන්න. හරිද? ටීචර් ඉන්නකෝ. ඕවනේ ඔය නතු අපිට බාලුයි. අනේ මගේ පැටවුනේ. මං ගිහලා එන්න. මං ඉක්මනට මෙන්න. මං ගිහලා එනකොට ඔයාලට බඩු ගොඩාක් අරන් එන්න. මට එහෙනම් චොක්ලට් ඕනේ. ඕනේ සීනි විස්කෝතු. මට කේක් ඕනේ. ඔයාට මොනවද ඕනේ නිකිනි? මට ඕනේ ටීචර්ව. අනේ මගේ පැටවුනේ. මම ගිහිල්ලා ඉක්මනට මෙන්න. පයිසමින් ගිහින් යන්න ටීචර්. මන්දියා හොම් බලගෙන ඉන්නේ. නිකමට. නිකමට. හේතුවක් නැහැ නේ. නිකමට බලලා යනවා. නිකමට බලලා යනවා කියන්නේ. එහෙම බලනවා මගේ කවුද? මරනවා